از آمدنم نبود گردون را سود و از رفتن من جاه و جلالش نپزود. از هیچ کسی نیز دو گوشم نشنود که این آمدن و رفتنم از بهر چه بود. රුබයියාට් කාව්‍යයේ තුන්වන පරිදියේ අපූර්ව දෙයක් පැවසෙනවා. වරක් නික්ම ගියොත් යලි ඒමක් නම් නැහැ. ඒ පද්‍යය මෙහිමයි. කපුටා හඬලන පැයි සුරාසැල අභියස රොක්කු ජනයා මෙසේ කෑ ගසති. දොර හරින්න, ඔබ දන්නවා අපට තව මෙහි රැඳී සිටිය හැක්කේ කෙතරම් සුළු කාලයක්ද කියා. වරක් නික්ම ගියොත් යලි ඒමක් නම් නැහැ. එහෙම සුරාසලක් අභියස සුරාසුරුන්ගේ හඬ කෙරෙන් කිවිඳා පවසන්නේ ගැඹුරු ජීවන පණිවිඩයක්. ඒ බවෙහි පදවලින් හැඟවෙනවා. කපුටා හඬලන පැයේ යන්නෙන් කියවෙන්නේ ප්‍රබුද්ධණය උදාවන මොහොතේ යන්න. සුරාසල අභියස ඒ කියන්නේ අමාදොර අභියස, නිවනේ දොරටුව අභියස යන්නයි. කෙතරම් සුළු කාලයකටද, එනම් ජීවිතය කෙතරම් කෙටිද නොතිරද යන්නයි. යලි ඒමක් නම් නැත, සසරින් නික්ම ගිය කල්හි යලි ඒමක් නම් නැත යන්නයි ඒ අදහස. මේ අයුරෙන් මතුවන ගැඹුරු කවිය මෙහෙමයි. නිවනේ දොරටුව සමීපේට එත්ම එය කොයි වේලේ ඇරේ දෝයි නොයසිල්ලක් ඇති වෙනවා. ඒ සමග මේ ගත කරන ජීවිතය කෙතරම් නිස්සාරද, මේ වෙසෙන ලෝකයේ කෙතරම් නොතිරද යන්න වඩා පැහැදිලිව ඔබ දකිනවා. එවිට ඔබේ එකම පැතුම යලි ආපසු නොයන ඒ උත්තර ජීවනයයි. ඒ කවියේ අරුත ඔබට වැටහුණොත් ඔබ සිහියලවා තමා ගත කරන ජීවිතයේ දිහා මොහොතක් හෝ බැලීමට යොමු වෙනවා. එවිට ඔබේ සිතේ ප්‍රශ්න රැසක් පැන නැගෙනවා ඇති. මේ ජීවිතයේ අරුත කුමක්ද? මේ පරිපාකයේ කුමක්ද? මෙහෙම ඉපිද ඉපිද මිය යන පුද්ගලයා මම කවුද? මෙබඳු ප්‍රශ්න ඇතිවීමෙන් පෙනෙන්නේ ඔබ සත්‍ය ගවේෂණයට යොමු වී ඇති බවයි. සත්‍ය යන්නේ තේරුම සැබවින්ම පවතින දේ යන්නයි. එය පරමයි. ඒ කියන්නේ ඉන් ඔබට අන් කිසිවක් නොමැති බවයි. ජීවිතේ විවිධ මායා මතුවෙමින් සිඳී යද්දී සැබවින්ම පවතින පරම දේ කුමක්දැයි යනුවෙන් විමසමින් පෙරට යෑමයි සත්‍ය ගවේෂණය කියන්නේ. ඔබ මුලා වූ ලෝකයේ තුල බහුතර ජනයා වගේම මුලාවෙන් ගමන් කරනවාද, නැත්නම් මෙහි සත්‍යය කුමක්ද, සත්‍ය ජීවිතයේ කුමක්ද ඇස් හැර බලනවාද? ඒ ඔබේ තීරණයයි. මේ ලෝකයේ අවයවයක්ව මුලාවුවන්ගේ මග ගියොත් සිදුවන්නේ නිස්සාර ජීවිතයෙන් වෙහෙස වී හිස් මිනිසෙකු වගේ අවසානයේ මිය යෑමයි. අපට සිදුවෙනවා සීය එළඹවා සත්‍ය ජීවනය දකින්න. මේ අවබෝධයෙන් පෙරකී කවියට නැවත වරක් අපි සවන් දෙමු. කපුටා හඬලන පැයි සුරාසැල අභියස රොක්කු ජනයා මෙසේ කෑ ගසති. දොර හරින්න, ඔබ දන්නවා අපට තව මෙහි රැඳී සිටිය හැක්කේ කෙතරම් සුළු කාලයක්ද කියා. වරක් නික්ම ගියොත් යලි ඒමක් නම් නැහැ.